Mama, ye 5 years gaya ne. Mama, hamasel thora deer dat 5 years lena. Poet dat 5 years lena. Mama, vela agar call karla me yala to dham karu mut saaka chagar na uncle. Kochchara honda d. Ege tapeka. Oh uncle, mama vela agar uday house pahanat ti na. Apeka ti ay pahang. Gedar nang gini ti ayoga. දැන් කාලේ ළමයි කන්න දෙයක් නැහැ පුතා. ඔය එක එක ජරාව සිගරට් එහෙම ඊවත් බොනවලු. සිගරට් අම්මෝ. වා හොඳ නෑ අංකල්. පිළිකාකාරක. අපරාධ මේ තරුණ ජීවිත. බලන්න මේ පුතා කොච්චර හොඳද. ඕං බලවා කැදිරා. උඹට මොකද කොමේ වෙලා තියෙන්නේ? Hey, Masham, me. Don't talk about school. Today, bang class and equipment, bang. Oh, my God, bang. Me. Today, class and equipment, bang. Oh, my God, bang. Me. Bang. Bang. I'm going to go to the class. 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 But I can't remember. A pay mama in a pay mama in a UK. Oh, but that's Paranga. A pay mama UK in a UK land, good up, you know. Yadamadam, UK apple lap, like a balan at the dark people. Began a dowsa, by apple lap, Hungary penna. A pay mama, Hungary mama, the Matagata mama, UK, and anybody in the meeting house. Boy, Kiena at the bar. Oh, we are good. But I can't, eh? A pair of old filling and uncle in it. පොරට තමයි ඉස්සෙල්ලාම iPhone 15 එක ආවේ. iPhone 15? ඔව්. ඒක 14 එක ආව විතරයි. හරි හරි මෙහෙමයි. 14 එක එන්න කලින් 15 එකේ ස්පෙෂල් එඩිෂන් එකක් අපේ අංකල්ට ආවා.
ඒක අංගල් ඉතර අංගල් මං ඇහුවා මට එවන්නද කියලා. මං මට ඉතින් තියනවානේ බං. මට ඉතින් 14 එකක් තියෙනවා 13 එකක් තියෙනවා. ඉතින් ඒව ඉන්න මං කිව්වා එපා කියලා. මේ ඔබට කියන්න බං අපේ ගෙදර ටෙස්ලා එකක් තියෙනවා. ටෙස්ලා මොඩල් X. ඔව් යාක අර දොලක් දෙපැත්තට හැරින්නේ. දොල ටෙස්ලා එකක් තියෙනවද? ඔව්. ඒතුණු බා අදාළද? එමයි අදාවේ මම කැබ් එක මොකද බං දැන් ලයිට් යනවා චාර්ජ් කරන්න ගියන් නෑ බං ඒක ඉන්න මම ඉතින් අදරන් කැබ් එක ආවේ හැබැයි මොඩල් එක්ස් එකක් තියෙනවා අපිට කියන්න ඉලොන් මස්ක් අපේ අංකල්ගෙන් අපි මේ අංකල් කාරයිනේ උගෙන් ණයට මාසෙ පොලියට ගන්න රුපියල් 50000ක් කියලා ගත්තා ඊළඟට 50000 ඔව් ඉලොන් මස්ක් ඔව් බං අර අර ටෙස්ලා උගලගෙන උඩ ගුණනවාද එහෙමයි අපේ මාමත් හොඳ වැඩි බං ඉල්ලෝ ගම්ම දුන්නා ඉලොන් මස්ක් යකෝ ලෝක එක්කනේ හරි ඒවට මතන් මිනිහටත් මේ දවස්වල අමාරුයි ඒකින් තමයි අපෙන් ඉල්ලුවේ අපි දුන්නා උඹලට අමාරු නැද්ද මම නෑ බං අපි යන්න යන්න මේ උඹට යන්න මේ රාජසිංහ රජු මේ උඹ කියන්නේ අපේ මේ ළඟ නේද අයෝ මේ යන්න නේද බිල ඉල්ලගෙන බිල ඉල්ලව උඹට 10ක් දෙන්න ඒතර හරි ගන්න 10ක් දෙන්න ඔව් ශිෂ් මේ අඩු බම් මං කෑෂ් ගන්න කාඩ් එකේ යනවා දෙන්නේ මං හිතන්නේ මේ කාඩ් එක ගන්නලා පුළුවන්ද මේ අහපංගු මේ කාඩ් එක පොඩ්ඩක් බ්ලොක් වුණා මාර මේ බැංක වල එන්නත් බෑ මම වැඩ කරන්නේ කාඩ් එක බ්ලොක් වෙයි ඉඳන් මේ ඔබට මේ දැලට පොඩි ෂේප් එකක් දාන්න මම සල්ලි දෙන්න හැට කොහොමද ඔබ ඊලොන් මාස්ටර් නයි දුන්නේ එකක් නේද ඔබට යකෝ මේකට පේ කරන්න සල්ලි නැද්ද අයියෝ මා ලොකුවට අයිය නම් තියනවා මම පේ කරන්න එක්සෑම් ලිව්වේ කියලා. ඔව් ඔව් මමනේ කියලා දුන්නේ මට විතරයි ඒ සබ්ජෙක්ට් එක පුළුවන් අනේ. ඒ බලන්නකො මින්නි මට සීයේ ගංගා මං කොහොමද දැන් ෆස්ට් ක්ලාස් එකක් ගන්න? මේ ජීවිතේ වැඩක් නෑ මං ග්‍රැජුවේට් වෙනා වැඩක් නෑ ෆස්ට් ක්ලාස් එක ගන්න මොන මේ. මං හිතන්නේ මොකක් කරි හොර වැඩක් කරා. මං හිතන්නේ යා වෙන කායෙන් හරි කුප්පියක් දාන්නද? මේ යන විදිහට මේ හිතපම් මේ ආර්ථිකේ මේ විනිමය අනුපාතයේ විදිහට දැන් අපි මොකක් හරි ගද්දි ගන්න එකද දෙන එකද වැරදි? උඹ කවුද? ගන්න එකද දෙන එකද වැරදි? ගන්න එක හරි. එතකොට ගන්න එක හරි නම් දෙන එකයි වැරදි. ඒකනේ. කොහොමද වැරදෙන්නේ? කොතනද වැරදෙන්නේ? කියන්න බලන්න මේ උද්දමනයත් එක්ක කවුද වැරදි? උඹ නම් නෙවෙයි වැරදි. ආ තේරුණේ උඹට තේරෙනවා ඒ වුණාට වෙන උන්ට තේරෙන්නේ නැහනේ බං ඒ මේ මෙයානේ ලස්සනයිනේ කවුද මොකද මේ අර පල්ලහැගේදර නිමල් එකේ අවුල හිටපු කෙල්ල නේද ඕ අර අර පල්ලහැගේදර කඩේ ගාව මේ කවුද නිමල් ඕ ඕ ඒ මන් දන්නේ යව. ඔයා දන්නේ ඌ. අර අර අපේ ගෙදරට සුට්ටක් පල්ලෙන් ඉන්නේ ආ. ඌ මේ බලන්නකෝ. කවුද නිමයි? ඌ. අම්මට සිරි මූ අපේ ක්ලාස්මේට් නේ. අපේ ගෙවල් වලට පල්ලෙන් හිටියේ. මේ මට මතක. ඒ අර මේ පැත්තේ නැහැ කොහෙ ගිහිනුද? අර අර අලුතෙන් ගෙදරක් ගත්තේ හන්සාර පැත්තේ. මම ටොප් ගෙදරක් ගත්තේ. එච්චර සල්ලි තියනවද යාළුවා? මාරු සල්ලි. මේ හන්දා නායනවනේ. නායන? ඌ. මේ දන්නේ පැත්තෙන් ගත්තේ.
මට පොඩි ප්‍රශ්නයක් තියෙන ඇයි යන්නේ මේ නూరు නා යන්නේ නෑ ඒ ලස්සන වැස්සටනේ වැස්සට නා යනවනේ අනේ කිසිම නෑ අපි මේ ඇයි දැන් මේක ගැන කතා කරන්නේ අපිට වැඩක් නෑනේ ඒ මේ මෙයා බැඳලා අපිව ලයික් කරන්න subscribe කරන්න share කරන්න ආයෙත් සෙට් වෙමු